සාදරයෙන් පිළිගන්නවා අදත් ඔයාලව ටෙච්රා ෂූට් නාලිකාවට. ඉතින් අද මම කතා කරන්න යන්නේ DJI Neo කියන ඩ්‍රෝන් එක ගැන. ඉතින් මුලින්ම DJI Neo ඩ්‍රෝන් එකේ ඩිසයින් එක ගැන බිල්ඩ් ක්වොලිටි ගැන කතා කරනවා. ඊට පස්සේ control and app interface එක ගැන කතා කරනවා. ඊට පස්සේ flight performance එක ගැන කතා කරනවා. ඊට පස්සේ camera and features ගැන කතා කරනවා. ඊට පස්සේ intelligent and moods ගැන කතා කරනවා. ඉතින් අන්තිම වශයෙන් price and value කතා කරන ගමන් අන්තිමේටම recommendation එක මම දීලා මේ වීඩියෝ එක ඉවර කරනවා. ඉතින් ඔයාලට මේ වීඩියෝ එකේ time add කරලා තියෙනවා මම description එකේ. ඉතින් ඔයාලට ඒකෙන් skip කරලා ඔයාලට අදාළ ටික බලා ගන්න පුළුවන්. ඉතින් අපි වැඩි කතා නැතුව යම් වීඩියෝ එකට. ඉතින් DJI Neo drone එක ගත්තාම DJI family එකේ තියෙන මිලෙන් අඩුම වගේම පොඩිම drone එක තමයි DJI Neo කියන්නේ. ඉතින් මේකේ පොඩි බරක් තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ මේ drone එකේ. ඉතින් මේ විදිහට තමයි ඔයාලට drone එක අතර ගත්තාම බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක ගත්තාම සාමාන්‍යයෙන් පොඩි drone එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. මේක මම දාලා තියන්නම් මේ විදිහට. හරි. ඉතින් ඊට පස්සේ අපි මේකේ වැඩිපුරම අපි ටාගට් කරන්නේ cam එක. කැමරාව ගැන ගත්තාම කැමරාව 4K 30 fps රෙකෝඩ් කරගන්න පුළුවන් maximum. ඊට පස්සේ එතනින් එහාට ගත්තාම 1080p 60 frame ඔයාලට රෙකෝඩ් කරගන්න පුළුවන්. කැමරාවේ ක්වොලිටියත් ගොඩක් හොඳයි මේකේ බජට් එකත් එක්ක. ඉතින් මේකේ ඩිසයින් එක පැත්තට ගත්තාම ඔයාලට ඩිසයින් එක බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් මේකේ මෝටර්ස් හතරක් තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේවා brushless motors. එතනින් අපිට ඉස්සරහා ගත්තාම මේ වගේ කැම් එකක් අපිට බලා ගන්න පුළුවන් වෙනවා මේකේ. මේ සයිඩ් එකට වෙන්න Neo කියන ලෝගෝ එකත් එක්ක මේ විදිහට බලා ගන්න පුළුවන්. සයිඩ් එක ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට. ඉතින් මේ පැත්තේ සයිඩ් එකත් ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේක මේ විදිහට ගත්තාම ඔයාලට මේකේ moods කිහිපයක් උඩ බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතන power on button එක තියෙනවා. ඒ වගේම මෙතන තියෙනවා mood වලට change වෙන button එක තියෙනවා. ඉතින් ඒ වගේම තමයි මේ පැත්තේ ගත්තාම ඔයාලට මෙතන තමයි අපේ rechargeable battery එක අපිට plug කරන්න තියෙන්නේ. ඉතින් ඒ වගේම තමයි battery එක මෙන්න මේකේ මේ වගේ battery එකක් තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක මේ විදිහට ඔයාලට මේකට plug කරගන්න පුළුවන්. හරි. ඉතින් මේ විදිහට තමයි ඔයාලා drone එක සම්පූර්ණයෙන්ම බලා ගන්න පුළුවන්න්නේ බැටරියත් එක්ක. ඉතින් මේකේ guard ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. අනේ මේක beginner කෙනෙක්ට තමයි recommendation කරලා තියෙන්නේ. ඉතින් මේක ගත්තාම මේ වගේ drone එකක් අපි beginner level එකෙන් පාවිච්චි කරද්දී අපිට සාමාන්‍යයෙන් ගස් අතු තියෙන තැන්වල එහෙම නැත්නම් අපිට drone එක damage වෙන තැන්වලට යවද්දී මේ වගේ guard තියෙන ගොඩක් වටිනවා. ඉතින් මේ විදිහට drone එක බලා ගන්න පුළුවන් ඔයාලට. ඒ වගේම තමයි මේකෙන් එන හුලං පාර ඇතුළට ගන්න මෙන්න මේ වගේ පොඩියට කවුළු ටිකක් මේ දෙපැත්තෙන් තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් ඩ්‍රෝන් එක ෆ්ලයි කරන්නේ නැතුව මේක ඔන් කරලා තිබ්බහම ඩ්‍රෝන් එක ටික රත් වෙනවා. ඊට පස්සේ හීට් මැසේජ් එකක් ඇවිල්ලා මේක ඩ්‍රෝන් එක ඔටෝමැටිකලි ඔෆ් කරගන්නවා. ඉතින් ඒ වගේම තමයි ඩිසයින් එක ගැන කතා කරද්දී කතා නොකරන බැරි දෙයක් තමයි මේ RC කන්ට්‍රෝල් එක. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ මේ විදිහට අට මේ විදිහට බලා ගන්න පුළුවන් මේකේ DJI කියන ලෝගෝ එකත් එක්ක මේ විදිහට අපිට control දෙක තියෙනවා. ඊට පස්සේ ගත්තාම ඔයාලට මෙතනින් ඒකට මාරු කරගන්න පුළුවන් වීඩියෝ මෝඩ් එකද එහෙම නැත්නම් ෆොටෝ මෝඩ් එකද කියලා. ඊට පස්සේ මේ පැත්තේ ගත්තාම ෆන්ක්ෂන් මෝඩ් එක තියෙන. ඉතින් ඔයාලට සෙටප් කරගන්න පුළුවන් ඇප් එක හරහා මොන මෝඩ් එකකට ඔයාලට ඕනේ වෙන්නේ කියලා. ඉතින් ඒ වගේම තමයි මෙතන ගත්තාම ඔයාලට cinematic ඊට පස්සේ normal mode ඊට පස්සේ sport mode කියලා තියෙනවා. මෙතනින් තමයි අපිට power on කරගන්න තියෙන්නේ. ඉතින් මෙතනින් තමයි අපිට return to home ගෙන්න ගන්න තියෙන්නේ. ඉතින් මේ පැත්ත ගත්තාම ඔයාලට මේක ඩිස්ප්ලේ එකක් බලා ගන්න බැරි වෙනවා. ඒකට අපිට තියෙන්නේ මෙන්න මේකට අපේ මොබයිල් එක කනෙක්ට් කරගන්න. ඉතින් මේ විදිහට ඔයාලට type C මොබයිල් එකක් කනෙක්ට් කරගන්න පුළුවන්. ඒ වගේම මේකට තව එනවා iOS support කරන. එහෙම නැත්නම් iPhone වලට කරන්න පුළුවන් කේබල් එකකුත් මේක බලා ගන්න පුළුවන්. ඉතින් මං ගාව තියෙන type C එකක් නිසා මම මේ type C එක මේ විදිහට දාගෙන තියෙනවා. ඉතින් ඊට පස්සේ මේ පැත්තට හරවපුවාම ඔයාලට බලා ගන්න පුළුවන් මේ පැත්තේ තියෙනවා අපිට වීඩියෝ එක on off කරන මෝඩ් එක. ඒ වගේම තමයි මෙතනින් කැමරාව up down. ඒ කියන්නේ කැමරාව උඩ පල්ලෙහාට ගන්න පුළුවන් වීල් එකත් මේ විදිහට බලා ගන්න පුළුවන්. මේ පැත්තේ ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ charging port එක තියෙනවා. ඉතින් මෙතන තමයි මේකේ මේ උඩ තියෙන grip දෙක දාලා තියෙන්නේ. ඉතින් අපි outdoor ගිහිල්ලා මේකේ control and app interface එක ගැන කතා කරමු.
caution.
minutes. Obstacle sensing unavailable. Fly with caution. ගැන කතා කරමු. ඉතින් අන්තිම වශයෙන් DJI Neo කියන drone එකේ price එක ගැන තමයි අපි බලන්න යන්නේ. ඉතින් ඔයාට මේක DJI combo pack එක ඔයාලට මිලදී ගන්න පුළුවන් මෙන්න මේ වගේ price එකකට. ඒ වගේම DJI drone එක මේ වගේ මිලකට මිලදී ගන්න පුළුවන්. ඉතින් ඔයාට FPV DJI combo එක ඔයාට මේ වගේ මිලකට ලංකාව ඇතුලේ මිලදී ගන්න පුළුවන්. brand new විදිහට ඔයාට second hand ගන්නවා නම් මීට වඩා අඩුවෙන් ගන්න පුළුවන්. ඉතින් ඔයාලට brand new ගන්නවා නම් මෙන්න මේ වගේ budget එකක් ඔයාලට spend කරන්න වෙනවා. ඉතින් ඉස්සරහට මම ගෙන DJI Neo 2 කියන drone එකේ comparison video එකක් මේ video එකටත් එක්කම. මම channel එක subscribe කරලා නැත්නම් දැම්ම channel එක subscribe කරලා බලන්න බලන්න share කරන්න. ඉතින් තාමත් අපේ Facebook page එකට like එකක් දැම්මේ නැත්නම් දැම්ම like එකක් දාලා comment එකක් දාන්න අද video එක ගැන. එහෙනම් අපි ගිහින් එන්න.